අද අපි සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන මාතෘකාව ආනාපාන සතිය. හුස්ම රැල්ලේ ක්‍රියා කරන ස්වභාවය සහ හුස්ම රැල්ලක පවතින තත්වයන් පිළිබඳව භාවනා යෝගීන් වන අප සියලු දෙනාම දැනගත යුතුයි. හුස්ම රැල්ලක අවස්ථා 7ක් තියෙනවා. ඒ අවස්ථා 7 පිළිබඳව නිවැරදි දැනුම නැත්නම් ආනාපාන සතිය කාලය මිඩංගු කරන ඉස් ව්‍යායාමයක් බවට පත් වෙනවා. හුස්ම රැල්ලේ අවස්ථා 7 පළවෙනි අවස්ථාව පළවෙනි මාතෘකාව ශ්වසනය ප්‍රාණය අවදි කරයි. හුස්ම රැල්ලෙන් මේ කයේ ප්‍රාණය අවදි වන අවස්ථාව තමයි අපි සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන එක. කොහොමද අවදි වෙන්නේ කියන එක අපි අද දැනගන්නවා. තපස්වරු මේ ආනාපාන සතියට නමක් තියලා තිබුණා. ප්‍රාණායාම. ප්‍රාණයට කරන ව්‍යායාමයක්. මේ හුස්ම රැල්ල මේ කයත් එක්ක ක්‍රියාත්මක වෙන ක්‍රියාදාමය පිළිබඳව විවිධ මතිමතාන්තර ඉදිරිපත් කරලා තිබුණා. එක එක තපස්වරුන්ගේ අත්දැකීම්. ප්‍රාණය කයේ ක්‍රියාත්මක වන්නේ යම්සේද ඒට අනුවලු කයේ ආයුෂ තීරණය වෙන්නේ. එක සොයා ගැනීමක්. මේ හුස්ම රැල්ලත් එක්ක ගනුදෙනු කරගෙන හුස්ම රැල්ල පස්සෙම අවුරුදු ගාණක් ඇවිදපු තාපසවරු ඉන්නවා. ඇයි මේ සතා මෙච්චර කාලයක් ජීවත් වෙන්නේ? ඇයි ඊට වඩා ජීවත් වෙන්න බැරිද? මේ පොඩි කාලේ මෙයා මැරෙන්නේ ඇයි? මොකද්ද ප්‍රශ්නේ? මේ සත්තුන්ගේ ආයුෂ මෙච්චර ප්‍රමාණයකින් තීරණය වෙලා තියෙනවා. ඒ ප්‍රජාව මීට වඩා ජීවත් වෙන්නේ නැහැ. මනුස්සයත් 120යි කියලා තීරණය වෙලා තියෙනවා. ඇයි මේ සත්තු ඒ සීමාවෙන් එහාට යන්නේ නැත්තේ? ඇයි ඒ සත්වයාට එවැනි ආයුෂයක් තීරණය වුණේ? ඒ තපස්වරු දැනගත්තා මේක ආස්වාසය ප්‍රාස්වාසය කරනකොටගෙන විශ්වෙන් ගත්ත තීරණයක්. ඉබ්බෙක් දිහා බලන් හිටියා. විනාඩියට තප්පර 8ක් යනවලු. ඉබ්බා උස්ම ගන්නේ 3 පාරයිලු. ආයුෂ ගණනය කරලා බලනකොට ඉබ්බා අවුරුදු 10ක් ජීවත් වෙලා. බල්ලෙක් ළඟට ගිහිල්ලා පරිේෂණ කරලා බැලුවලු. බල්ලා උස්ම ගන්නේ උලම් පොම්පයක් වගේ උලම් ගන්නවා වගේ. දිව එළියට දාගෙන උලම් ප්‍රස කරනවා වගේ තමයි උස්ම ගන්න. ඒ තරම් වේගවත්. විනාඩියට තප්පර 60යි. තප්පරයට එක ගානේ වගේ. උස්මත් 8ක් විතර ගන්නවලු. ආයස 12ක් 13ක් උපරිම 15ක්. ගොඩාක් අයියෙන් ගත්ත කට්ටිය අතෙන් අටෙනුත් මරුණා. එතකොට මේ ආනාපාන සතිය මේ ආස්වාසය ප්‍රාස්වාසය කියන මේ ශ්වසන ක්‍රියාදාමය සත්වයකගේ ආයුෂ පිළිබඳව ඍජුවම සම්බන්ධ වෙන ධර්මතාවයක් ඇටියට තපස්වරු අඳුරගත්තා. කොහොමද මේ ශ්වසනය
ආශ්වාසත් එක්ක ප්‍රාශ්වාසත් එක්ක සම්බන්ධ වෙන්නේ කියලා බලලා ශ්වසනය පාලනය කරන්න පටන් ගත්තා. අධික උස්ම ගැනීම, අවම උස්ම ගැනීම මේවා සම්බන්ධයෙන් කයේ ක්‍රියාකාරීත්වය මේවා සියුම් විදියට පරිේෂණ කරන්න පටන් ගත්තා. අඩුවෙන් උස්ම අරගෙන තමන්ගේ ආයුෂ මෙච්චරයි කියලා තීරණය කළාලු. ප්‍රතිඵලය සාර්ථකයි, නමුත් ඊටපු තරම් සාර්ථක නැල්ලු. 500ක් ඉන්න ඕන කෙනා 350ක් විතර වෙනකොට මරණයට සූදානම් වෙන ලකුණු පෙනුනලු. ඊටු 150 ගියේ නැත්තේ ඇයි? අසාර්ථකුනේ කොතනද? පරිේෂණ කරනකොට දැනගත්තලු මේ උස්ම රැල්ල අඩු වුණාට හරියන්නේ නැහැ. අඩු වෙච්ච උස්ම රැල්ලේ ධාරිතාවේ ප්‍රශ්නයක් තියෙනවා. ක්වොන්ටිටි එකේ ප්‍රමාණයේ ප්‍රශ්නයක් තියෙනවා. ඒ උස්ම රැල්ලේ ක්වොලිටි එකේ ප්‍රශ්නයකුත් තියෙනවා. විනාඩියකට උස්ම 3යි ගන්නේ සම්පූර්ණම කාබන් ඩයොක්සයිඩ්. ආයශ වැඩි වෙයිද? තියෙන ටිකක් නැති වෙනවා. එනම් මේ ආශ්වාසයට යම්කිසි ධාරිතාවක් තියෙනවා. ඒකේ තත්වයක් තියෙනවා. ඒ දෙක අරියට තිබුණොත් තමයි උස්ම රැල්ලේ වාර ගානට සාපේක්ෂව ජීවියාට අර කියන ඉලක්කයට ජීවත් වීමේ හැකියාව ලැබෙන්නේ කියන එක තපස්වරු දැනගත්තා. තීරණය කළා නගරවාසී වුණොත් වැඩේ වැරදෙනවා. වායුව ගොඩාක් අපිරිසිදුයි. වායුවේ ධාරිතාව ගොඩාක් ගිනියම් වෙලා. භ්‍රමණ වේගය වැඩි. ඒවා සෛලවලට හානි කරයි. අවපීඩණයෙන් තියෙන ගොඩාක් ගස් කොළන් වලින් පිරිච්ච රක්ෂිත වලට ගෙන් සැඟවෙන්න පටන් ගත්තා. ආශ්වාසය දීර්ඝ උස්ම ගන්නකොට කයට ලැබෙන ප්‍රාණ වායුවේ ධාරිතාව සියුම්ව ගන්නකොට කයට ලැබෙන ප්‍රාණ ධාරිතාවේ ප්‍රමාණය කෙටි උස්ම ප්‍රාශ්වාස වෙනකොට තප්පර ගානක් කය තුළ රැඳවීමෙන් ඇති වෙන ක්‍රියාදාමය මේවත් වෙන වෙනම ගවේෂණය කරන්න පටන් ගත්තා. එතකොට තමයිලු තපස්වරුන්ට තවත් ලස්සන අභිරහසක් හම්බුනේ. ගිලම්පස හදන්න දරවල තේජෝ ධාතුව අවදි කරනකොට අපේ වචන වලින් කියනවා නම් ලිප මොලවනකොට සංගවිච්ච තේජෝ ධාතුව අවදි කරනවා ගිලම්පස හදන්න. එතකොට මේ දව ටික දර ටික පත්තු වෙලා අධික රස්නයකින් දහණය වෙන්න පටන් ගන්නවා. ඒකට අවශ්‍ය වෙන්නේ ඔක්සිජන්. ප්‍රාණ වායුව දහණය වෙමින් ආලෝකයේ රස්නය උපදවනවා. තපස්වරු කල්පනා කරා මේකයේ ප්‍රාණය සඳහාගන්නේ ඒ ප්‍රාණ වායුවමනේ. එහෙනම් අයියෙන් උස්ම ගත්තාම උලන් වැඩි වෙනකොට ලිප නිවෙනවනේ. පහන නිවෙනවනේ. උස්ම රැල්ලේ වේගය වැඩි වෙනකොට දහණය වෙන්න තියෙන අවස්ථාව අඩුයි. ආලෝකයට පවතින්න තියෙන අවස්ථාව අඩුයි. එහෙනම් උස්ම රැල්ලේ වේගය කයේ පැවැත්මට දීර්ඝායුෂ වලට දරණ දායකත්වය අඩුයි. මේ සෛල වලට අවශ්‍ය ප්‍රාණය ලැබෙන්න තියෙන අවස්ථාව අඩුයි. වේගවත් උස්ම කයට අහිත කරයි.
මෙන්න මේක හොයාගත්තා. ලිප මොලවනකොට ලිප පත්තු වෙන්නේ මුරුදු සුළඟ, සියුම් සුළඟ, ඒකේ තියෙන ප්‍රාණ වායුව. සුළු සුළඟෙදී ලිප මොලවන්න බෑනේ. අයියේ මුලන් අමනකොට කොච්චර ලිප මොලවුවත් නිවෙනවා. මේ ආශ්වාස ප්‍රාශ්වාස වල ක්‍රියාකාරී ස්වභාවය මේ කයට ප්‍රාණ වායුව ලැබිලා ඒක ශක්තිය බවට, ශක්ති ප්‍රභවයක් බවට පරිවර්තනය වෙලා කයේ ආයුෂ බවට තැම්පත් වෙන මේ ක්‍රියාකාරී ස්වභාවය අඳුනගත්තා. සියුම් උස්ම, දීර්ඝ උස්ම, මේකට තියෙන එකම විසඳුමක් විදියට අඳුනගත්ත තාපසවරු උස්ම රැල්ලට සීමා වෙලා ඒක බවට පත් වෙලා උස්ම රැල්ල මත සිත පිහිටා සිහිය පැවතුවා. නැවත මේ තාපසවරු කල්පනා කළා මේ උස්ම රැල්ලෙන් මොකද්ද වෙන්නේ? ප්‍රාණය අවදි කිරීම තමයි උස්ම රැල්ලේ තියෙන අවස්ථා 7න් පළවෙනිම අවස්ථාව. ප්‍රාණය අවදි වීම නිසා කයට තියෙන වාසිය මොකද්ද? මගේ අසීය, අපරිස්සම, කලබලය මේ හැමදේම තීරණය වෙන්නේ මේ ප්‍රාණ අණුවල සංවේදය, එහෙම නැත්නම් sannivedaත්මක භාවය අවම වීම. එක අණුවක් අනිත් අණුවත් එක්ක sannivedana වෙලා නැහැ. එක අණුවකින් ඇති කරන තරංගයේ පණිවිඩය අනිත් අණුවේ තරංගය හඳුනාගෙන නැහැ. ප්‍රාණ අණු එකින් එකට ස්පර්ශ වෙලා අඳුන ගන්නවා කියන්නේම කයේ සිහිය වැඩි. කයට බාහිර ලෝකයෙන් ඇතිවෙන සියලු ගනුදෙනු වල සංඥා සංස්කාර අඳුනා ගැනීමේ හැකියාව වැඩි. එනම් ආනාපාන සතිය කයේ ප්‍රාණය අවදි කරනවා. අවදි වෙන්න නම් සියුම් උස්ම, මු르දු උස්ම, දීර්ඝ කාලින උස්ම ගන්න ඕනේ. විනාඩියකට තප්පර 60යි 15ක් දක්වා මට යන්න පුළුවන්. ආයුෂ 120යි. හැබැයි 3ට බැස්සුවොත් අවුරුදු 10යි, 2ට බැස්සුවොත් 10යි, විනාඩියට එකක් වුණොත් ලක්ෂයයි. විනාඩියකට එක උස්ම එකක් ගන්නවා ලක්ෂයයි. මෙන්න මේ සමීකරණයට අනුව ආනාපාන සතිය අපිට ලැබිච්ච ලොකුම නිදහනයක්. මේ කයේ උස්ම රැල්ල අඳුනාගත්තා, තේරුම් ගත්තා. උස්ම රැල්ල කරනකොටගෙන කයේ පාලනයේ අයිතිය හම්බ වුණා. කය ආරක්ෂා කරන්න, පවත්වාගෙන යන්න පුළුවන් හැකියාව Tamanට හම්බුණා කිව්වාම පුදුමාකාර සන්තෝෂයක්, තෘප්තියක්. ඉතින් උස්ම රැල්ල ඇරුණාම වෙන දෙයක් අවශ්‍ය නැහැ. උදේ ඉඳලා රෑ වෙනකම් උස්ම රැල්ලත් එක්ක තමයි ගනුදෙනුව. මේ කය කියන ස්පර්ශයට ගෝචර වෙන පඨවි ධාතුවේ ඇටකටු වලට විතරක් ඇවිදගෙන යන්න බෑනේ. ඒ ඇටකටු ඇවිද්දවන්න පුළුවන් විදියට ඒ හැම අස්තියකටම ඒ අවශ්‍ය තොරතුරු දෙන්න, සංවේග කරන්න, සංවේදී කරන්න අවශ්‍ය ස්නායු ටික ඇදුනා. නියුරෝන් ටික ඇදුනා. ඒ නියුරෝන් ටික නාර මණ්ඩලත් එක්ක සම්බන්ධ වෙලා
ඒ නාර මණ්ඩලවල තියෙන රුධිරය ආපෝ ධාතුව ප්‍රාණ ශක්තියත් එක්ක එකතු වෙලා අපේ සෛලවල තියෙන තොරතුරුත් එක්ක කොහොමද ප්‍රතිචාර දක්වන්නේ ක්‍රියාත්මක වෙන්නේ කියන තීරණ ගන්න පුළුවන් ඉන්ද්‍රියන් හැදිලා මොලේ වගේ ඉන්ද්‍රියන් හැදිලා ආරක්ෂාවට ඒ තැන් වලට අවශ්‍ය විදියට මාංශ පේශි හැදිලා මස් ගොබ වලින් වැහිලා ඒ මාංශ පේශි ටික ආරක්ෂා වෙන්න හැමකුත් ඇදිලා ඒ හැම ආරක්ෂා වෙන්න ඒක උඩින් රෝම හැදිලා කය නිර්මාණය වෙලා මේ කයේ සියලුම තොරතුරු ගන්න මේ අස්ථි ටික අවදි කරගෙන ඇටකටු වලින් ඇවිදගෙන යන්න ඇටකටු වලින් ක්‍රියා කරන්න ප්‍රතිචාර දක්වන්න සංඥා සංස්කාර වෙන වෙනම තේරුම් ගන්න රූපය අඳුන ගන්න ශබ්දය අඳුන ගන්න වායුව අඳුන ගන්න රස අඳුන ගන්න ස්පර්ශය අඳුන ගන්න ඒ ස්නායු වල ඒ විද්‍යුත් සංඥාවල් සංවේගයක් විදියට තොරතුරක් විදියට ලබාගෙන සෛලවල තියෙන තොරතුරුත් එක්ක ගනුදෙනු කරලා ක්‍රියාවක් විදියට ප්‍රතිචාර දක්වන්න කොච්චරක් ස්නායු නාර කයේ නිර්මාණ වෙලාද පීඨලාද කියලා බැලුවාම ආයුර්වේදය ගවේෂණය කරපු තාපසවරු කියනවා 2000ක් නාර තියෙනවායි කියලා මේ කයේ නාර මණ්ඩල 72000 සෙල්ලම් නෑ. ඉතින් මේ 72000ම වෙන වෙනම ක්‍රියාත්මක වෙන්න ගත්තොත් එක අතකින් ලියනවා එක අතකින් බත් කනවා එක අතකින් මොනවාරි එකක් නරඹනවා තව එකකින් මොනවාරි ගවේෂණය කරනවා කන් දෙකෙන් දෙකක් අහන්න ගන්නවා සම්පූර්ණම විකෘති වෙනවනේ මේ පාලනය කරන්න එපාය ස්නායු වෙන වෙනම ක්‍රියාත්මක වෙන්න පුළුවන් සංවේදී වෙන්න පුළුවන් තොරතුරු වලට ප්‍රතිචාර දක්වන්න පුළුවන් හැකියාවෙන් යුක්තයිනේ ඉතන විදියට මේවා සංවේදී වුණාම ප්‍රතිචාර දක්වන්න වුණාම පුදුමාකාර දැඟලිල්ලක් ඇති වෙනවනේ මේක පාලනය කරන්න ඕනින්ද ප්‍රධාන නාර මණ්ඩල තුනක් ඇදුනා ඉඩා පිංගලා සුසුම්නා කියලා අදවත වම් පැත්තේ තිබුණොත් වම් පැත්තේ තියෙන එක්කෙනා ඉඩා චන්ද්‍ර නාඩිය දකුණු පැත්තේ සූර්ය නාඩිය ඒ දෙක පාලනය කරන සමබර කරන සමතුලිතතාවයට පත් කරන නාඩිය සුසුම්නාව මේ නාර මණ්ඩල තුනෙන් අර 72000ම පාලනය කරනවා වම් පැත්තේ තියෙන සේරම ස්නායු ටික ඉඩා කියන ප්‍රධාන නාර මණ්ඩලයට සම්බන්ධ වෙලා තොරතුරු ටික මොළයට අරන් ගිහිල්ලා මොකද්ද කරන්න ඕනේ ප්‍රතිචාරය මොකද්ද කියන තීරණය අනුමැතිය නියෝගය අරගෙන තමයි කටයුතු කරන්නේ පිංගලා තියෙන නාඩියෙන් දකුණු පැත්තේ තියෙන සේරම ටික ස්නායු ටික සම්බන්ධ වෙලා ඒ නාරය මොළයට සම්බන්ධ වෙලා මොළෙන් තමයි පාලනය වෙන්නේ අතක් තියනවාය ඒ අතට ඇඟිලි තියනවාය ඒක ක්‍රියා කරන්න කොහොමද කියන එක මොළයේ තියෙන තොරතුරු යම්කිසි කොටසක් මොළයේ ක්‍රියාත්මක උනේ නැත්නම් ඒ කොටසට සාපේක්ෂව නාරය අමතක වෙනවා එහෙම දෙයක් තියනවා කියන එක අඳුන ගන්න බැරි වෙනවා අංශභාගේ ඒ අංශය ක්‍රියාත්මක වෙන්නේ නැහැ එහෙනම් මේ සියලුම නාර මණ්ඩල කොහොමද සක්‍රීය මට්ටමින් ක්‍රියාකාරී මට්ටමින් කටයුතු කරන්න කියලා බැලුවාම ආස්වාසය ප්‍රාස්වාසය තමයි මෙච්චර කාලයක් ඒ අයට ප්‍රාණය සපයලා තියෙන්නේ උස්ම නැත්තම් එක ස්නායුවක්වත් එක නාර මණ්ඩලයක්වත් ජීවත් වෙන්නේ නැහැ ඔක්කොම ඉවරයි උස්ම රැල්ල තමයි
අර අම්මා තාත්තා පුංචි කාලේ දරුවා බලා ගන්නවා වාගේ ආරක්ෂා කරනවා වාගේ මේ කය ආරක්ෂා කරලා තින්නේ 72000ක් නහරවලට අවශ්‍ය ප්‍රාණය සපයන්න ආනාපාන සතිය. මේ කයේ සෑම සෛලයක්ම මැරෙන්න නොදී ජීවත් කරවන්න ආනාපාන සතිය. සෑම තීරණයකදීම ක්‍රියාවකදීම ප්‍රතිචාරයකදීම හැම හිරියව්වකදීම අවශ්‍ය ශක්තිය කයට ලබා දෙන්න ආනාපාන සතිය. මෙන්න මේ ධර්මතාවයේ තේරුම් ගත්තාම තාපසවරු ගොඩාක් තෘප්තිමත් වුණා. හරිම සන්තෝසයි. මේක විශ්ව ධර්මතාවයක්. මුළු විශ්වයම අම්බුණා වගේ. විශ්වයේ අභිරහස් දැනගන්න තමන්ගේ අතට විශ්වයේ යතුරු දුන්නා වගේ. මේ ලෝකයේ සියලු දේවල් දැනගන්න පුළුවන් හැකියාව වරම තමන්ට ලැබුණා වාගේ. උදේ වාඩි වෙලා පිණ්ඩපාත කරලා වළඳලා උස්ම රැල්ල මත සිත පීටා සිය පවත්වාගෙන ඉන්නකොට එකපාරට ඇස්සරලා කලබල වුණා. මොකද කලබලේ? උස්ම රැල්ල ටිකක් වෙනස් වෙලානේ. ඇයි දන්නේ? මම දන්නෙත් නෑ. දන්නේ නැති නිසා එනම් දැනගන්න. වෙන වැඩක් කළේ නෑ. ආත්ම දෘෂ්ටිය පැත්තකට දාලා කයේ අයිතිය විශ්වයට පවරලා උස්ම රැල්ල දිහා උකුස්සා වගේ බලන් හිටියලු. පැයෙන් විතර පොඩ්ඩක් වෙනස් වෙනවලු. තව විනාඩි 45ක් විතර වෙනස් වෙනවලු. තව පැයකින් දෙකකින් විතර තවත් වෙනස් වෙනවලු. මොකද්ද මේ කතන්දරේ? ජියර් දැම්මේ නෑනේ. ඔටෝ ජියර් වටන කොහමද? මොකද්ද මේ උස්ම රැල්ලට ස්වයංක්‍රීය වෙන්නේ? එහෙනම් මේකේ තවත් සැඟවිච්ච තැනක් තියෙනවා. අපේ ප්‍රඥාවට ගෝචර වෙච්ච නැති එකක් තියෙනවායි කියලා නැවත කට්ටිය ආර්ය පරිේශනවල නිරත වුණා. මේ උස්ම රැල්ල ස්වයංක්‍රීය වෙනස් වෙන්නේ ඇයි? එතකොට තමයි දැනුනේ පෘථුවිය ස්වයංක්‍රීයව භ්‍රමණය වෙනවා. දෙතිස්මා තලයේ ග්‍රායෝ මේ ග්‍රාලෝක මණ්ඩලය වටේ භ්‍රමණය වෙමින් සූර්යා වටා ගමන් කරනවා. ඒ ග්‍රායන්ගේ භ්‍රමණයට අනුව සූර්යා වටේ භ්‍රමණය වෙනකොට ගමන් කරනකොට මේ පෘථුවියට මූණලා හිටින අවස්ථාවලදී ඒ ග්‍රායන්ගේ තරංගවල බලපෑම ඒ වලල්ලෙන් එළියට එන පීඩනය මේ පෘථුවියට පතිත වෙනකොට ඒ ජීවින්ගෙන් උස්ම රැල්ල ස්වභාවිකවම වෙනස් වෙනවා. අන්න අවුනා ජ්‍යොතිෂයට අනුව විශ්වයේ ක්‍රියාදාමය නිසා ජීවින්ගේ ආයුෂ ක්‍රියාකාරීත්වයට බලපෑම් ඇති වෙනවා. බැලුවලු උස්ම රැල්ල මත සිත තියාගෙන පැය 24ම හැරිලා බලන් හිටියලු 15 වතාවක් වෙනස් වෙනවලු. පෘථුවිය 360යි කැරකෙන්න පැය 24යි. රවුමක් කැරකෙනකොට අවස්ථා 15කට මේක වෙනස් වෙනවලු. ඒකට තිති කියලා කිව්වා. තිති 15කින් මේ පෘථුවිය එක එක ග්‍රහයන්ට මූණලා පීඩන අවස්ථා තියෙනවා. ඒ අවස්ථාවලදී උස්ම රැල්ල 600යි 900යි මේ විදියට වෙනස් වෙවි ඒ වාර ගාන වෙනස් වෙනවා, රිද්මය වෙනස් වෙනවා. ඒකට අදාළ විදියට කයේ ක්‍රියාකාරී ස්වභාවය වෙනස් වෙනවා. මේක දැනගත්තා. මේ අභිරහස දැනගත්තා. මේ අවස්ථාවල ඒ උස්ම රැල්ල වෙනස් වෙනකොට
රිද්මය වෙනස් වෙනවා. ඒකට අදාළ විදියට සිතුවිලි පාළ වෙනවා. මානසිකත්වයේ වෙනස් වීම ඇති වෙනවා. DNA වල තියෙන තොරතුරු ස්වභාවික අවදි වෙලා සිතත් එක්ක සම්බන්ධ වෙලා අමුතු දේවල් හිතන්න පටන් ගන්නවා. මේක අලුත් කතන්දරයක්. හොඳට තිබුණානේ. ශ්වසනය ප්‍රාණය අවදි කරනවා කියලා අවදි කර හිටපු කට්ටියට මේක අලුත් කතන්දරයක්. මෛත්‍රී සාගත සිතුවිලි එනවලු. සත්‍ය කරුණාව ඇති වෙනවලු. එක පාට කලබල වෙනවලු. එක පාරටම පෞරුෂත්වයෙන් යුක්ත වෙනවලු. කාර්ය බහුල වෙනවලු. සංවේදී වෙනවලු. මොකද්ද මේ කයේ සිදුවෙන සිදුවීම්? ඒ ග්‍රහයන්ගේ බලපෑම් වලට සාපේක්ෂව කයේ රසායනික වෙනසක් සිදු වෙන බව දැනගත්තලු. ඇන්දලු අතරස් කොටුවම් දෙතිස්මා තලයේ ප්‍රධාන වශයෙන් බලපාන ග්‍රහයෝ වැඩිපුර බලපාන ග්‍රහයෝ කීයද කියලා ගණන් කරාම 12 දෙනෙක් ඉන්නවලු. කොටු 12ක් ඇන්දලු. ඒ ග්‍රහයෝ ටික වටේට මැන්දලු. කොහොමද මේවා පීටලා තියෙන්නේ? කොයි විදිහටද පීටලා තියෙන්නේ? ජීවිතයට ඇති වෙන බලපෑම් මොනවද? ඒවා ටික ලියලා කිව්වලු අවුරුදු 18 වෙනකොට මේ හරි තුවක්කාරයි කියලා. ඇයි? ඒ කාලේ වෙනකොට අර ග්‍රහයගේ බලපෑම් තමයි තියෙන්නේ. ඒ තරංගයට සාපේක්ෂව පෘථුවියේ ඇතිවෙන්නා වූ ඒ විශ්ව ශක්තියේ වෙනස් වීම ආස්වාස ප්‍රාස්වාසයට බලපෑම් ඇති වෙලා ආස්වාස ප්‍රාස්වාසයේ රිද්මය වෙනස් වෙලා ඒ රිද්මයට අනුව කයේ රසායනික වෙනස් වීම ඇති වෙලා අවුරුදු 18 වෙනකොට මේ හරි තුවක්කාර වෙයි. දෙමව්පියන්ට කීකරු වෙන්නේ අපල කාලයන්. 25 දී සෙනසුරු මූණට මූණලා හිටිනවා. පුදුම වැඩේ. සෙනසුරු හරීම වේගවත් ග්‍රාහයෙක්නේ. එකතැන ඉන්නෙම නෑ. අපේ වචන වලින් කියනවනේ මට රත ගාය ඇදෙනවා, කකුල් ගාය ඇදෙනවා, හැම තැනම ඇවිදිනවා. එකතැන ඉන්නෙම නෑ. තියන්නත් බෑ. ඇවිදින කාලයක්. රටවල් ගානේ ඇවිදිනවා, ප්‍රාන්ත ගානේ ඇවිදිනවා. ඒ කාලේ ඇවිදිලා බැරි ගෑනවා. ඒ කාලේ ඇවිදින මානසිකත්වය ඇති වෙනවා. ඇවිදින්න ඕනේ කියන රසායනික වෙනස ඇති වෙනවා. තැම්පතු වල ඇවිදීම සම්බන්ධ සිතිවිලි ඇති වෙලා රට පුරාම ඇවිදිනවා. මහර වැඩේ. එයා ගත්ත තීරණයක් නෙමෙයි. මේක එයාගේ දුර්වලකමකුත් නෙමෙයි. එයාගේ ප්‍රශ්නයකුත් නෙමෙයි. මෙන්න අසුවල් කාලේ වෙනකොට හරීම සෙනෙහබර වෙලා හිතවත් වෙලා එකතෙන් වෙලා ධාර්මිකව ජීවත් වෙනවලු. ඒකට අදාළ ග්‍රහයෙක් බලපාලලු. චන්ද්‍රයාගේ බලපෑම වැඩිලු. කරුණාව මෛත්‍රිය වැඩිලු. ඉවසීම වැඩිලු. ඒක විද්‍යාවක් විදියට පත් කරා පසුව ඇස්ට්‍රොනොමි කියලා කිව්වා. ජ්‍යොතිෂය කියලා කිව්වා. ඒ ජ්‍යොතිෂයට හදාළ ඒ විද්‍යාත්මක තොරතුරු සටහන් කරලා ඉපදිච්ච වෙලාව, මැරෙන වෙලාව, එයා ජීවත් වෙන හැම මොහොතෙම එයාට වෙන්න පුළුවන් දේවල් සම්බන්ධ වෙලාවල් සටහන් කරලා ඒවා පරිේෂණය කරලා ග්‍රහයන්ගේ බලපෑම් වලට අනුව ජීවිතයේ ස්වභාවය ක්‍රියාකාරීත්වය තීරණය කරන්න පටන් ගත්තා. තපස්වරු දැනගෙන හිටියේ නෑ මේ ලෝකේ අති ශ්‍රේෂ්ඨ පූජනීය උත්තමයෝ පාළ වෙලා ලෝක සත්‍යයට මේ දුකෙන් නිදහස් වෙන්න සමීකරණයක් දේශනා කෙරුවොත් ඒ සමීකරණය බැරි වෙලාවත් පුරුදු කෙරුවොත් ඒකට අනුව අරකින ස්වභාවික වෙනස් වෙන රසායනික ද්‍රව්‍ය ආයි වෙනත් විදියකට වෙනස් වෙලා ඒ ಗುಣධර්ම වලින් අරකින ක්‍රියාවල් පාලනය වෙලා ග්‍රහය ඉන්නවලු තරංග එනවලු හැබැයි ඇවිදින්න නැල්ලු. ඇයි ඒ? රතේ තියෙනවා ටයර් වල උලන්නේ. ඇවිදින්න හිතෙනවලු ඇවිදින්න තියා නැගිටින්නවත් නැල්ලු. උජුං කායම් පරියංකම් කියලා
රුක්කමූලගතෝවා ආරණ්‍යගතෝවා ශුන්‍යාගාරගතෝවා කියලා එක තැන වාඩි වෙලාලු. ග්‍රාහයා ඉන්නවලු, තරංගේ තියෙනවලු, ශෝෂණය වෙනස් වෙනවලු, රසායනික වෙනස් වීමකුත් ඇති වෙලාලු. ප්‍රතිචාර විතරක් නැල්ලු. හේතුව බුදුරජාණන් වහන්සේලු. ජ්‍යොතිෂය ඇත්ත කියලා කියන්නත් බෑ. බොරු කියන තීරණයට එන්නත් බෑ. ගොඩාක් ඒවා බොරු වෙලා තියෙන්නේ සත්වයක් වඩන ගුණධර්ම නිසා, ප්‍රතිපත්ති නිසා, එයාගේ දුර්වලකම් අඩුපාඩු නිවැරදි කරගන්න ලබන පුහුණුව නිසා. දවස් 21ක් මොනවාරි කෙරුවොත් ඒක ඥානගත වෙනවලුනේ. එතකොට අර ග්‍රාහක බලපෑම පාලනය වෙනවනේ. ග්‍රාහයා ඉන්නවා, රසායනික වෙනස් වීමුත් වෙනවා. නමුත් ජීවියා එක කරන්නේ නැහනේ. එතකොට ඒ කියපු දේ ලියපු දේ බොරු වෙනවා. මෙන්න මේ ජ්‍යොතිෂය පිළිබඳව, ඒ ජ්‍යොතිෂය වල තියෙන තොරතුරු පිළිබඳව, ග්‍රාහයෝ පිළිබඳව, ග්‍රාහයෝ නිසා කයේ ඇතිවෙන වෙනස් වීම පිළිබඳව දැනගත්තා. මෙන්න මේ අභිරාෂ්ටික දැනගත්තාම තාපසවරු කල්පනා කළා මේ ශ්වසනය කියන ප්‍රාණායාමය, ආශ්වාසය ප්‍රාශ්වාසය හිතා ගන්න බැරි තරම් ඊටාම සංකීර්ණ විෂය පද්ධතියක්, මුළු විශ්වයේම තොරතුරු වල ක්‍රියාකාරී ස්වභාවයන්, මේක උස්ම රැල්ල බවටම පත් වෙලා තමයි දැනගන්න ඕනේ. උස්ම රැල්ලේ ධාරිතාව අඩු වෙනකොට ප්‍රාණ අණු අතර තියෙන ඉඩස වැඩි වෙනවා. ඒක ස්වභාවිකයි. එක අණුවක් තවත් අණුවක් අඳුන ගන්න තියෙන අවස්ථාව අඩු වෙනවා. අසීය, අපරිසම, කල්පනා නැතිකම, හැමදේම වැරදෙනවා. පීය භාවිතා කරලා කපනකොට ඇඟිලි කැපෙනවා. මොනුවරි වැඩක් කරනකොට බිඳෙනවා, අත්හැරෙනවා, කැඩෙනවා, ඇප්පෙනවා. ඇයි ඒ 100 අඩුයි? ඇත්තටම 100 කියන්නේ ප්‍රාණයනේ. ප්‍රාණය අඩුයි. ප්‍රාණ ධාරිතාව අඩුයි. ඒ ධාරිතාව අඩු නිසා කය පුරාවටම විසිරෙන ප්‍රාණ අණු අවශ්‍ය තරම් නැති නිසා විසිරෙනකොට අණු අතර ඉඩස වැඩි වෙලා අණුවකට තවත් අණුවක් අඳුන ගන්න බැරි වෙලා අතින් ගන්න දේ අතේ තියෙන ප්‍රාණ අණු වල තොරතුරු අරියට මොළයත් එක්ක ස්නායුත් එක්ක සම්බන්ධ වෙලා නැහැ. ඒ නිසා මේ අල්ලලා තියෙන විදියෙන් ලිස්සලා වැටෙයි. ඇඟිලි වලින් අල්ලගෙන ඉන්නවා. නමුත් ඇඟිලි දෙක තද වෙලා මදි, ධාරිතාව මදි. අර කියන බරට සාපේක්ෂව මෙච්චරක් තද වෙන්න ඕනේ. මේ තරම් පීඩනයකින් මේක තද කරලා අල්ලන්න ඕනේ. පීඩන ධාරිතාව වෙනස් වෙච්ච නිසා ඇඟිලි දෙක අතරින් මේක ලිස්සලා වැටෙනවා කියන අවබෝධය එයාට එන්නේ නැහැ. ඒ දැනුම අවබෝධය නැති නිසා එයා අරන් යනකොට ඒක ඇඟිලි දෙක අතරින් ලිස්සලා බිම වැටිලා කෑලි වලට කැඩෙනවා. පස්සේ කියනවා බලන්නකො මේ පොඩි කෝප්පයක්වත් අරන් යන්න බෑ, 100 නෑනේ. පරිස්සම නෑනේ. කොයිද කල්පනා කරගෙන මොන 100ද ගියේ? මුළු ඇඟේම 100 නෑ. දොරේ වදිනවා, අඬු වල වදිනවා, කණු වල ඇප්පෙනවා, 100 නෑ. එනම් ආස්වාස ප්‍රාස්වාස කරන භාවනා යෝගියා උස්ම රැල්ලේ අවස්ථා 7 පළවෙනි අවස්ථාව තුළ ඊටාම වැදගත් කාරණය තමයි තමන්ගේ කයේ ප්‍රාණ ධාරිතාව වැඩි කිරීමේ අවස්ථාව. ඒ ආනාපාන සති භාවනා යෝගියාට ලැබෙනවා. කය ඍජුව තියාගෙන පරියන්කෙන් ඉඳලා උස්ම රැල්ල මත සිත පීඨවගෙන 100 පවත්තන භාවනා යෝගියාට උප්පරිම විනාඩි 3ක් ඉන්න පුළුවන්. අධික උස්මෙන් දන්නේම නැතුව උස්ම රැල්ලේ වේගය අඩු වෙනවා.
අඩු වුණාට පස්සේ උස්ම රැල්ලේ වේගය අඩුයි. ආශ්වාසයේ මුරුදුකම සෑල්ලුකම වැඩි. ඇතුළට ගන්න උස්මවල ධාරිතාව වැඩි. අවශෝෂණය වෙන ධාරිතාව වැඩි. කයේ ප්‍රාණ අණු ක්‍රමානුකූලව වැඩි වෙනවා. තැම්පත් මනස තැම්පත් කය ඒ ප්‍රාණය පරිභෝජනය කරන එම නැත්තම් දානය කරන පුච්චන අවස්ථාව අඩුයි ධාරිතාව අඩුයි. එනම් අය වැඩි වැය අඩුයි. වියදම අඩු වෙලා ඉපහීම ලාභය වැඩි වෙලා ක්‍රමානුකූලව කයේ ප්‍රාණය එකතු වෙලා වැඩි වෙන්න පටන් ගන්නවා. එක ඝන අඟලකට කයේ තියෙන්න ඕනේ ප්‍රාණ අණු අවශ්‍ය තරමට එකතු වුණාම අණු ළඟ භ්‍රමණය වෙන්න පටන් ගත්තාම ඒ අණු වලින් ඇතිවෙන තරංගය බොහොම සංවේදී විදියට ළඟ තියෙන අණුවට වැදිලා ඒගොල්ලෝ අඳුනගෙන එහෙම අණු වලින් තරංග වලින් මුළු කයම ජාලකරණය වෙලා අල්ලනකොට එයා දන්නවා මේක බර මෙච්චරක් තියෙනවා මෙච්චර අයියෙන් අල්ලන්න ඕනේ නැත්තම් මේක ලිස්සනවා. ඇඟිලි වල ඒ සෛලවල තියෙන සම්බන්ධ වෙච්ච ස්නායු වලින් ඒ ප්‍රාණ අණුවෙන් තොරතුරු මොළයට යනවා. මේක අල්ලගෙන ගියොත් කොහොමද වැටෙනවා. යටින් අතක් තියලා ඒ බර තමන්ගේ අල්ලට අරගෙන එක අතකින් මැදින් අල්ල ගන්නවා. වැටෙන්නෙම නැහැ. එයා දන්නවා දැන් වැටෙනවද නැද්ද කියන එක. එයා දන්නවා අල්ලනකොට මේම ඇල්ලුවොත් වැටෙන බව. කොහමද? සිහිය වැඩි. හේතුව ආනාපාන සතිය ප්‍රාණායාමය. මෙන්න මේ ධර්මතාවය තපස්වරු තේරුම් ගත්තා. අපිත් බුදුරජාණන් වහන්සේ සරණ යන මේ මාපොළවේ ශ්‍රේෂ්ඨ තපස්වරු නම් අපිත් අපේ උස්ම රැල්ලේ සමීකරණය දැනගන්න ඕනේ. හැම උස්ම රැල්ලකම ධර්මතාවයක් පවතිනවා. හැම උස්ම රැල්ලකම අවස්ථා 7ක් පවතිනවා. ඒකට අනුව කයේ ක්‍රියාකාරී ස්වභාවයන් 7ක් නිර්මාණය වෙනවා. හැම උස්ම රැල්ලකටම වෙන ධාරිතාවක් පවතිනවා. එක උස්ම රැල්ලක් තවත් උස්ම රැල්ලකට කවදාකවත් සමාන නැහැ. මේක හොඳට මතක තියාගන්න. ආනාපාන සති භාවනා යෝගින් වශයෙන් DNA එකක් තවත් DNA එකක් එක්ක 100%ම කවදාකවත් සමාන වෙන්නෙම නැහැ. කිමිකල් අතරයි. කිමිකල් හතරකින් තමයි රසායනික ද්‍රව්‍ය දියර හතරකින් තමයි මේ DNA එකේ තොරතුරු පාලනය වෙන්නේ, ගබඩා වෙන්නේ, ගනුදෙනු වෙන්නේ. හැම කෙනාගේම DNA එකේ ඒ රසායනික දියර හතරම තියෙනවා. හැබැයි එකක් තවත් එකකට කවදාකවත් සමාන නැහැ. උස්ම රැල්ලෙත් ඒ වගේ විස්මජනක ධර්මතාවයක් දැක්කා තපස්වරු. එක උස්ම රැල්ලක් අවුරුදු 500ක් ගත්තත් ඒ 500කටම ගන්න උස්ම රැලිවල එකක් එකකට සමාන නැහැ. විනාඩියකට 15යි දවසකට 21600යි 365කට බැලුවාම 78 කෝටියක් විතර අපි උස්ම ගන්නවා. කෝටි ගණන් වලින් ගන්න උස්ම. එහෙනම් අපේ කයේ නිරෝගීමත්කම 100 ධාරිතාව කොච්චර තියෙන්න ඕනේද? ඇයි මෙච්චර දුර්වල? ඇයි මෙච්චර කම්මැලි? ඇයි මෙච්චර නිදිමත? ඇයි මෙච්චර කැක්කුම් වේදනා? මොකද්ද තියෙන ප්‍රශ්නය කියලා බැලුවාම තාපසයක් ගන්නවට වඩා වියදම් කරලා පඩිය රුපියල් 15000යි මාසික වියදම 20000යි.
120 පෙනි 60න් ඉවරයි, 70න් ඉවරයි, 80න් ඉවරයි. ඇයි? ධාරිතාව නැහැ කයේ. ආනාපාන සති භාවනා යෝගියාට විතරලු ආදායමට වඩා වියදම අඩු කරන්න පුළුවන් හැකියාව තියෙන්නේ. සලායතනවල ක්‍රියාකාරීත්වය අඩු කරලා අවම කරලා භාවනා යෝගියා තමන්ගේ ප්‍රාණය තමන්ගේ කයේ අසාමාන්‍ය විදියට තැම්පත් කරගන්නවා. මේ ප්‍රාණය ඕනට වඩා තැම්පත් වුණාම මොනවද වෙන්නේ කියලා දන්නවද? ඒ මහා මුනිවරු ඍෂිවරු සාපයක් දුන්නොත් පැය 24යිලු. පෘථුවිය 308 භ්‍රමණය වෙන්න එක වටයකට පැය 24ක්ලු. පැය 24 වෙන්න කලින් ඒක ක්‍රියාත්මක වෙනවලු. වළක්වන්න බෑ. ditta ධම්ම වේදනීය කර්ම. ඒක තමයි රාතේකට දුක් දෙන්න එපා, ඉරියර කරන්න එපා, කරදර කරන්න එපා, බුදුරජාණන් වහන්සේට නිନ୍ଦා අපහාස කරන්න එපා. කෙරුවොත් පැය 24ක් ඇතුළත ප්‍රතිඵල බලාපොරොත්තුෙන් කරන්න. ගෙදර යන්න හම්බෙන්නේ මගෙන් හම්බෙනවා. ප්‍රාණය වැඩි නිසා එයාට දුකක් ලැබිච්ච ගමන් ඒ ලැබිච්ච දුකට සාපේක්ෂව ඒ දුක දීපු කෙනාගේ DNA එකේ එවැනි සමාන දුක තියෙන්නේ මොන ලේයර් එකේද? ඒ ධාරිතාව වැඩි නිසා මේ ධාරිතාව එහෙමොතෙම අවදි වෙලා සියලු සංඥා සංස්කාරවල නාම රූපවල ඒක අනුමත වෙලා දැන් ක්‍රියාත්මක වෙන කර්මය එම නැත්තම් තරංගය තොරතුර తాවකාලිකව නතර වෙලා මේක ක්‍රියාත්මක වෙලා මොනවා කරන්නත් කාලයිමු කියලා කියන්නේ. ඒ වගේ මොනවා කරන්නත් ඉස්සෙල්ලා මේක ක්‍රියාත්මක කරලා ඉමු කියලා ඒ කර්මය පරිසම් දීලාලු ඉතුරු ටික පටන් ගන්නෙ. හරිම භයානකයි. තපස්වරුන්ගෙන් පරිස්සම් වෙන්න ඕනේ. ආශිර්වාද තමයි ගන්න ඕනේ. නියත විවරණ තමයි ගන්න ඕනේ. උන්වහන්සේලාගේ සිත සන්තෝෂ කරලා සනසලා සතුටටපත් කරලා ඒම තමයිලු ගනුදෙනු කරන්න ඕනේ. ඒගොල්ලෝ කුරාකුඹියකටවත් හිංසා කරන්නේ එහෙම කට්ටියට හිංසා නොකර ඉන්න දක්ෂ වෙන්න ඕනේ. කෙරුවොත් හිංසා වැඩි වෙලාවක් ඉඳන් වෙන්නේ නැහැ. එහෙනම් ඒ තරම් ඒ කර්මවල බලපතලකම ලැබිලා තියෙන්නේ කයේ පවතින ප්‍රාණ ධාරිතාවට සාපේක්ෂව. ඉල්ලන දේ ඒ මොහොතේ කොතනද තියෙන්නේ? ඒක එතනම පරිසම් දෙනවා. විශ්වේදියා බලලා සියලු සත්‍ය වෙනුවෙන් මේක මට තිබුණොත් හොඳයි කියලා හිතුනාම විශ්වයට අග්ගලා බලනවා මේක ලෝකේ කාගේ ළඟද තියෙන්නේ? කොයි රටේ කාගේ ළඟද තියෙන්නේ? එයාට එයාගේ ඥානවලින් අවදි කරනවලු මේක ගින් මසුවලාට දෙන්න. එයාට සිතක් බාල වෙනවලු මේක පූජා කරගන්න. එයා උඩින් එන්න පුළුවන් නම් උඩින් එනවා, වතුරෙන් එන්න පුළුවන් නම් වතුරෙන් එනවා, පාරෙන් එන්න පුළුවන් නම් උපරිම වේගෙන් ඇවිල්ලා ඒක පූජා කරනවලු. එයා දන්නෙත් නැල්ලු ඇයි පූජා කරන්න කියලා. ධාරිතාව වැඩි. බුදුරජාණන් වහන්සේ සියලු සත්වයෝ සුවපත් වේවා, නිදුක් වේවා, නිරෝගී වේවා, නිවනින් සනසෙත්වා කියලා තරංගයක් දැම්මලු. එදායින් පස්සේ විශ්වයට දෙයි ගෙඩිය කැපිලා මොනවා කෙරුවත් මිනිසුන්ට තෘප්තිමත් වෙන්න බෑ. සෑයීමටපත් වෙන්න බෑ. සැනසෙන්න බෑ. කසාදවල් 15ක් 16ක් බඳපු කට්ටිය යුරෝපේ මට හම්බෙලා තියෙන එකකින්වත් සෑයීමටපත් වෙලා නැහැ. මේ 16 වෙනි බිරිඳ කියනවා ඇයි දෙයියනේ 16ක් බඳේ ස්වාමිනී තෘප්තිමත් භාවයේ නැහනේ සෑයීමටපත් වෙනවා අඩුපාඩුමනේ. දුර්වලකම් දකින්නකොට එපා වෙනවා ගාලා එලවනවා. වන්දියකුත් දෙනවා. මෙච්චර දේවල් උනායි කියලා පාඩම් ඉගෙන ගන්නෙත් නැහැ. ආයි බඳිනවා. සෑහීමටපත් වෙන්නෙම නැහැ. එකතු කළා පෙට්ටකම් පුරවලා සල්ලි. මුට්ටි පුරවලා කාපාට යකඩ එච්චර රත්තරන්. ස්වාමිනේ තෘප්තිමත් නැහනේ. තෘප්තිමත් වෙන්නේ කොහමද?
සියලු සත්වයෝ සසරේ නිදහස් වෙන්න ඕනේ කියන ඒ මහා ප්‍රඥාවේ තරංගය අභිභවාගෙන යන්න පුළුවන් කියාව කෝටි 800ටම නැහැ. ඔක්කොම අවසානයේ ගන්න තීරණය සසර දුකයි මාව බේරගන්න. නිදහස් වෙන්න අවශ්‍ය පණිවිඩය කියන්ට. එනම් මුළු විශ්වයම මේ බුද්ධ ශාසනය බුදුරජාණන් වහන්සේගේ ඒ මහා කාරුණික මහා කරුණාවේ සිතුවිල්ලට අනුව තමයි කටයුතු කරන්නේ, සිල් ගන්නේ, දන් දෙන්නේ, අත්තරින්නේ, පැවිදි වෙන්නේ, මාර්ගඵල නිවන් අවබෝධ කරන්නේ. ඒ සිතුවිල්ල ඒ තරම් අධික ධාරිතාවෙන් යුක්තයි. මොනවා කෙරුවත් කලකිරීමක් තමයි ඇති වෙන්නේ. සියලු දේ අනිත්‍යයි, සියලු දේ දුකයි. සත්වයෝ ඉපදිච්ච දවසේ ඉඳලාම දි รา පත් වෙනවා, වයසට යනවා, ලෙඩ වෙනවා, මරණයටපත් වෙනවා. භෞතික වස්තු මොනවා නිර්මාණය වුණත් මොනම නිෂ්පාදනය අපි කෙරුවත් දි รา පත් වෙනවා, භාවිතෙන් තොර වෙනවා, පොළවට පස් වෙනවා. මෙන්න මේක දැකපු නිසා තමයි නිවනින් සැනසෙන්න ඕනේ, සියලු සත්වයෝ නිවෙන්න ඕනේ කියන අදහස බුදුරජාණන් වහන්සේ විශ්වයට මුදා හැරියේ. ඒ නිසා තමයි අපිටත් මේ දුක දැනිලා නිදහස් වෙන්න ඕනේ කියන ඕමනාව ඇති වෙලා අද මුඩු මහණෙක් විදියට, ශ්‍රමණයන් වහන්සේ නමක් විදියට අපි මෙතන ආනාපාන සති භාවනා කරන භාවනා යෝගියා ගොඩාක් වාසි ලබනවා. පළවෙනි වාසිය තමයි කයේ නිරෝගීමත්කම. දෙවැනි එක තමයි ආත්ම තෘප්තිය. කයේ වේදනාව අවම වීම. සම්මා සතිය ස්වභාවිකම අධික වීම, සිය වැඩි. සිය ගොඩාක් වැඩි. වැරදෙන්න තියෙන අවස්ථා නැතිවීම, අවම වෙන්නේ නැති වෙනවා. වැරදෙන්නෙම නැහැ. මොනවා දැක්කත් ඒක පිළිබඳව තොරතුරු ගෝචර වෙන ප්‍රතිශතය වැඩි. සිදුරක් තියෙනවා, ඒ සිදුරට මේ ගල විසි කරන්න කියනවා. මේ ගල එතනට යන්න කොච්චර වේගයකින් විසි කරන්න ඕනේද? කොච්චර ශක්තියක් කයෙන් ඡය වෙන්න ඕනේද? ඒ දුරට සාපේක්ෂව මෙයා කොච්චර වේගයකින් ගියොත්ද ඒ සිදුර ළඟට ගිහිල්ලා නවතින්නේ? නිකම්ම ගණිතයක් නිර්මාණය වෙලා සමීකරණ ඇති වෙලා ඒ ගල අරියට මේ සිදුරට වැටෙන්න අවශ්‍ය මනස, අවබෝධය Taman තුළින් නිර්මාණය වෙනවා. අසාමාන්‍ය විදියට තොරතුරු ගෝචර වෙනවා. ගැඹුරෙන් තේරුම් ගන්න පුළුවන් හැකියාවල් ඇති වෙනවා. ආනාපාන සති භාවනා යෝගියාට. ආනාපාන සති භාවනා යෝගියාට තියෙන ලොකුම වාසිය තමයි ආයුෂ වැඩිවීම. තමන්ට මේ සියලු දේවල් ගවේෂණය කරලා මාර්ගඵල නිවන් අවබෝධ කරගෙන පිරිනිවන් පානකම් තමන්ට අවශ්‍ය ආයුෂ විශ්වෙන් දායාද කරනවා. මරණයේ ජයග්‍රහණය. මරණය ජයගත්ත කෙනෙක් බවට පත් වෙනවා. තමන් කරන ක්‍රියාවලිය අසාමාන්‍ය විදියට තේරෙන නිසා පුංචි ක්‍රියාවලියක් කරන්න යනකොටත් ඒක තුළ ගොඩාක් තොරතුරු ගෝචර වෙන නිසා ඒ තාපසයාට පුළුවන්ලු දවසේ වැඩ පැය භාගයෙන් කරන්න. ශ්‍රමය විභජනය කරනවලු, කාලය විභජනය කරනවලු, මොහොත විභජනය කරනවලු, අවස්ථාව විභජනය කරනවලු. ඒ ක්‍රියාදාමය තුළ ප්‍රධාන අවස්ථා මොනවද කියලා වර්ග කරලා තේරුම් අරගෙන ඒ අවස්ථා ටික විභජනය කරනවලු. ඒ සත්‍යයන්ගේ හැකියාවල් තේරුම් අරගෙන ඒ අයට මූලිකත්වයේ දීලා කණ්ඩායම් පිටවලා ඒ අයට ඒවා බාර දීලා ඒ බාරකාරත්වය විභජනය කරනවලු. වගකීම විභජනය කරනවලු. හැකියාව විභජනය කරනවලු. එක්කෙනෙකුට කරන්න බැරි දේ කණ්ඩායමක් එකතු වෙලා කරනකොට ඒක කොටස් කීයකට කැඩෙන්න ඕනේද කියලා ඒක කොටස් වශයෙන් විභජනය කරනවලු.
කරන්න පුළුවන් හැකියාව ධාරිතාව ගන්න ඒ අයගේ දක්ෂකම් ඥානවල සංගවිලා තියෙනවනේ ඒවා අවදි කරනවලු. ඒ කියන්නේ කාලය තරණය කරන්න පුළුවන් හැකියාව ලැබිලා. කාලයට වඩා වේගයෙන් ගමන් කිරීමේ හැකියාව ලැබිලා. අම්බුනේ 120යි 84000ක්ම දේශනා කරලා අනිත් බුද්ධ ශාසනවල වගේ සියලු යුතුයකම් ඉවර කරලා 180ට කලින් සියලු දේවල් නිමා කරලා දැන් මගේ රාජකාරී ඉවරයි බුද්ධත්වයෙන් සෑයීමටපත් වෙලා පිරිනිවන් පාන්නත් පුළුවන්කම තිබුණලු 120ටත් කලින් වැඩ ඉවරයි. කොච්චර වේගෙන් වැඩ ඉවර කරලාද? 20000ක් බුද්ධ ශාසනවල 60000ක් බුද්ධ ශාසනවල 80000ක් බුද්ධ ශාසනවල ලක්ෂයක් බුද්ධ ශාසනවල කොච්චර ක්‍රියාවක් කළාද ඒ බුදුරජාණන් වහන්සේලා? ඒක ඒ විදිහටම කරලා මේ පොඩි කාලය තුල. එහෙනම් කාලය තරණය කරලා නැද්ද? කාලය තමන්ගේ පාලනයේ යටතට අරගෙන නැද්ද? අණුවේ භ්‍රමණයට යන වේගය තේරුම් අරගෙන ඊට වඩා ක්‍රියාවේ වේගය වැඩි කරලා අණුව ලැජ්ජාවටපත් කරලා කාලය තමන්ගේ පාලනයේ යටතට අරගෙන මරණයට තරවටුවක් දීලා නතර කරලා මරණය අපි ඉදිරියේ සංසුන්ව නියඬව ආරාධනාව දෙනකම් බලන් ඉඳලා ආනාපාන සති භාවනා යෝගියාට තියෙන ප්‍රයෝජන. එනම් මේ උස්ම රැල්ල උලංගක් නෙමෙයි. ඒක වීලුවක් නෙමෙයි. සෙල්ලමක් නෙමෙයි. ඒක මේ විශ්වයම පාලනය කරන්න පුළුවන් ධර්මතාවයක්. එළියේ තිබුණොත් විශ්ව ශක්තිය, ඇතුළට ගත්තොත් ප්‍රාණ ශක්තිය. විශ්වය තමයි ප්‍රාණයක් විදියට මේ කය ඇතුළේ තැම්පත් වෙලා තියෙන්නේ. මේ උස්ම රැල්ලෙන් ඇතුළේ තියෙන ප්‍රාණ ශක්තිය එළියේ තියෙන විශ්ව ශක්තියත් එක්ක පාලමක් හදනවා. මෙගොඩෙන් එගොඩට යන්න, එගොඩෙන් මෙගොඩට එන්න. විශ්වයටයි ප්‍රාණයටයි අතර සම්බන්ධය ඇති කරන්නේ, ගොඩනගන්නේ, පවත්වාගෙන යන්නේ ආනාපාන සතිය. විශ්වයත් එක්ක ගනුදෙනු කරන්න තියෙන අවස්ථාව, විශ්වය තේරුම් ගන්න මට ලැබිච්ච විශ්ව දායාදය. එනම් මෙච්චර කාලයක් මම උස්ම අරන් තියෙනවා. උස්ම කියන්නේ මොකද්ද කියන එක දන්නේ නැතුව. මම ගොඩාක් දේවල් කරලා තියෙන්නේ දන්නේ නැතුවනේ. පෘථග්ජන මිනිස්සෙක්ට කතා කරලා ගෙවල් ඇදුවේ ඇයි කියලා කිව්වාම තෙමෙන්නේ නැතුව ඉන්න කියලා කියනවා. මරුණාට පස්සේ අනේ ඒක තමයි මමත් මේ කල්පනා කරන්නේ. ඇයි කසාද බැන්දේ? ඒ නෝන හරි ලස්සනයිනේ. වයසට ගියාම හරිම කැතයිනේ. එතකොට මොකද්ද කරන්නේ? ඒක තමයි මමත් මේ කල්පනා කරන්නේ. ඇයි මෙච්චර සැප සම්පත්? ඔව් ස්වාමීනි ඉතින් කෝටි 500ක් විතර අම්බ කළා. එච්චර වියදම් කරන්න පුළුවන්ද ජීවිත කාලෙම? බෑනේ ස්වාමීනි. මරුණාම ඉතුරු වෙන ටික ඒක තමයි මේ කල්පනා කරන්නේ. එකක්වත් අපි දැනුවත්ව කරලා නැහැ. ජීවිතේ හැමදේම නොදැනුවත්ව තමයි කරලා තියෙන්නේ. කරන දේ මොකද්ද කියන එක දන්නේ නැතුව තමයි කරලා තියෙන්නේ. යන්නම් වාලේ ගිහිල්ලා, ඉන්නම් වාලේ ඉඳලා අනිත් අය කරන්නේ මොනවද? ඒකම කරලා, ඒක බලාගෙන ඉඳලා කරලා, කොපි කරලා, ඔක්කොම බැඳා මමත් බැඳා. මිනිස්සු අහනවානේ ඇයි බැඳේ නැත්තේ? ඔක්කොම බැඳලානේ. ඒ ඉඳ බැඳපු නැති මාව අඩුවක් විදියට පෙනුණා. මම මොකටද වෙනස් වෙලා අඩුවක් විදියට වෙන්නේ? මමත් බැඳා ස්වාමිනී. මාර වැඩේ. හැමෝම ගෙවල් හදනවානේ. ගෙයක් නැද්ද? කොයිද ඉන්නේ? කුලියටද? ලැජ්ජයිනේ. එඳ මමත් ගෙයක් ඇදුවා ස්වාමිනී. අනුන් කරන දේ බලලා කරන්නම් වාගේ කරලා, කියන්නම් වාලේ කියලා, ඉන්නම් වාලේ ඉඳලා, යන්නම් වාලේ ගිහිල්ලා. එකක්වත් දැනගෙන කරලා නැහැ. එකම එක දෙයයිලු අරියට දැනගෙන කළේ මේ ඔක්කොම අනිත්‍යයි, දුකයි, අනාත්මයි. මේකෙන් කවදාක්වත් මේ ආයතන අය තෘප්තිමත් කරන්න බෑ. ඒ නිසා බුද්ධං සරණං ගච්ඡාමි කියලා බුදුරජාණන් වහන්සේ සරණ ගියාලු. මේක විතරලු හරියට දැනගෙන කරලා තියෙන්නේ. අනිත් ඔක්කොම නොදැනුවත්ව තමයි කරලා තියෙන්නේ. ඔක්කොම වැරදිලා. හැම තැනම වැරදිලා. හැම තැනම වරද්දගෙන.
කයේ ප්‍රාණය අධික කරන්න අපට ලැබිච්ච අවස්ථාව ආනාපාන සති සූත්‍රය. බුදුරජාණන් වහන්සේ සියලු සත්වයා වෙනුවෙන් දීපු උත්තරීතර දායාදය. උස්ම රැල්ල මත සිත පීඨා සිය පවත්තන භාවනා යෝගියා තමන්ගේ ප්‍රාණය අවදි කරනවා. අවස්ථා අතෙන් පළවෙනි එක. මේ අවදි කියන්නේ මොකද්ද? කෝද්දනවා. ඒකවත් අපට තේරුනේ නැහැ. මගේ ප්‍රාණය මගේ 100ට ගෝචර වෙලා නැහැ. කය පුරාවටම ප්‍රාණය තියෙනවා. හැබැයි 100 පවතින්නේ මොනවාරි එක තැනක දෙතැනකනේ. ඔසවමි යවමි තබමි කියනකොට ඒ අවස්ථා තුනේ 100 තියෙනවා. අත් දෙක ඉස්සරහට එකක් යනකොට පිටිපස්සට එකක් යනවනේ. පිටිපස්ස එක ඉස්සරහට යනකොට ඉස්සරහ එක පිටිපස්සට යනවා. මේක දැක්කද? බාහිර පේන රූප දැක්කද? ශබ්ද ඇහුණද? කයේ බර දනිස් වලට දැනෙනවා. ඒ පීඩණය දැනුණද? කයේ චලනය වැඩි වෙන අවස්ථා අඩු වෙන අවස්ථා ඒවා දැනුණද? ඇතම්ම 500ක් යන්න බෑනේ. සක්මන් මළුව තියෙන්නේ අඩි 100යිනේ. ඇරෙනකොට ඉඩා පිංගලා ඇඹරෙනවා. කය ඇරෙනකොට ඇඹරෙන ඒ අංශක ගහන දැනුණද? නෑනේ. පුදුම වැඩේ. ඔසවමි යවමි තබමි තුන විතරයි දැනුනේ. මෙච්චර දේවල් තියෙනවා කයේ දැනුන්නේ නෑ. 100 අඩුයි. ගොඩාක් අඩුයි. තාපසයෙක් සක්මන් කරනකොට කයේ අවස්ථා කීයක් ගෝචර වුණාද කියලා අහුවාම අත්උස්සල කියවලු ස්වාමිනී 100කට ආසන්නව ගෝචර වෙනවා කියලා. ගුරුවරයා කලබල වුණාලු. කොහොමද මේ පොඩි එකාට 100ක් ගෝචර වුනේ? නවත්තලා වාඩිලා ඒ ගෝචර වෙච්ච ටික කියන්න කිව්වම කියනවලු කෙලවරක් නැල්ලු. එතකොටලු දැනගත්තේ 100ට මෙච්චර ගෝචර වෙනවද කියලා. එක සෙනෙයකට 1000ක් ගෝචර කරන්න පුළුවන් හැකියාව මේ සම්මා සතියට තියෙනවයි කියලා කිව්වොත් ඒක නිවැරදි සත්‍යයි. සියලු සත්‍යෝ එකට එකඟයි. 1000ක් මණ්ඩල සම්මා දිට්ඨි එක සෙනෙයක් තුල 1000ක් ක්‍රමවේදයේ තුල මොනවාරි එක ක්‍රමයක් වැටහෙනවා නම් 1000ක් තිබිලා ගෝචර කිරීමේ හැකියාව තමයි තිබිලා නැත්තේ. සතියට එක මොහොතකට කරුණු 1000ක් ගෝචර කරන්න පුළුවන්ලු. මගේ අවාසනාවට 3යි ගෝචර වෙලා තියෙන්නේ. ඔසවමි යවමි තබමි. ඔසවලා යවලා තබනකොට හිටගෙන ඉන්න කකුල අනුන්ගේද? ඒක කාගේද? ඒක මගේ නෙමෙයිද? ඒ අවස්ථාව වුන්නේ නැහැ. ඔසවනකොට රූප කලාප කීයකට බෙදුනද? යවනකොට රූප කලාප කීයකට බෙදුනද? අවස්ථා කීයකින්ද මේ කකුල ඉදිරියට තිබ්බේ? 3කින්ද? ක්‍රියාව තුල ගෝචර වෙන තොරතුරු අඩුයි. එනම් ප්‍රාණ ශක්තිය අඩුයි. කයේ ධාරිතාව අඩුයි. කතා කරගෙන ඉන්න කමම කෙනෙකුට නිින්ද යනවා. ඕ මැලවිලා නිදි. ඇයි ඒ? කවුරුත් නිදි නෑ. කවුරුත් නිදි නෑ. නිින්ද යනවා. ඇයි ඒ නිින්ද යන්නේ? එයාට ආගෙන ඉන්න අවශ්‍ය ප්‍රාණ ශක්තිය නෑ. එහෙනම් අපිට නිින්ද යන්නේ නැතුව ආගෙන ඉන්නේ. අපිට ඈරිලා ඉන්න පුළුවන් ප්‍රාණ ශක්තිය තියෙනවා. කට්ටියකට මාංශය දැනෙන්නම නැල්ලෝ. කට්ටියකට දරාගෙන ඉන්න බැරි තරම් මාංශිලෝ. අපහසුයිලෝ. විවේකේ ඕනේ කියලා කෑ ගන්නවා. ඇයි ඒ? කයේ මාංශ පේශි වලට සෛල වලට අවශ්‍ය ප්‍රාණ ශක්තිය නැහැ. නැති නිසා මාංශي වැඩියෙන් දැනෙනවා. වේදනාව වැඩියෙන් දැනෙනවා. මේ අයට අවශ්‍ය තරමට වඩා ප්‍රාණ ශක්තිය තියෙනවා. ඒ නිසා මාංශي නැහැ ස්වාමිනී. මාංශي නැහැ. අපහසු නැහැ. එනම් කයේ තේට්ටුව මාංශය අවිවේකයේ දැනෙන්නේ ප්‍රාණයේ ධාරිතාව අඩු වුණොත් ප්‍රාණායාම අරියට කලේ නැත්තම් ඒ හැම අවස්ථාවකම ආනාපාන සතියේ අවශ්‍යතාවය අපට අපේ කය මතක් කරනවා.
වියදම අඩු කරන්න, ආදායම වැඩි කරන්න. ඒකට විවේක වෙන හැම අවස්ථාවෙම ආනාපාන සතිය කරන්න. උස්ම රැල්ල මත සිත පීඨා සිය පවත්වන්න. ප්‍රාණය වැඩි වෙන්න හැම අණුවක්ම අණුවත් එක්ක ස්පර්ශ වෙන්න පටන් ගන්නවා. එකට පොකුරක් විදිහට භ්‍රමණය වෙන්න පටන් ගන්නවා. කකුලේ කෙස් ගාක කූඹියක් යනවා නම් ඒ සත්වයා දන්නවා කෙස් ගාක කූඹියක් නගිනවා, කෙස් ගා මුදුනට ආවා, ඊළඟ කෙස් ගාට යා මාරු වෙන්න යනවා. ඇයි? තව කෙස් ගාකුත් එල්ලෙනවා. ඒ තරම් සීය. ඒකයි රාතන් වහන්සේගේ සම්පූර්ණ පාන අණු ටික එකට ඒක රාශි වෙලා එකක් බවට පත් වුණා. ආත්ම දෘෂ්ටිය ගැලවිලා ගියා. විශ්වය බවට පත් වුණා. රාසින්වත් පව් නොකරනසේක සතර ඉරියව්වෙන් 100%ම 100න් වැඩ සිටිනසේක. බුදුරජාණන් වහන්සේගේ සාක්ෂිය. අපිත් එතනට යන්න ඕනේ. ආනාපාන සතිය සරණ යමු. ආස්වාසේ ප්‍රාස්වාසේ මත සිත පීඨා සිය පවත්වමු. හැම උස්ම රැල්ලක්ම වෙනමම ක්‍රියාදාමයක්. හැම උස්ම රැල්ලකටම කයේ වෙනම ක්‍රියාවක් පවතිනවා. වෙනම රසායනික වෙනස් වීමක් ඇති වෙනවා. හැම උස්ම රැල්ලෙම ධාරිතාව වෙනස්, එකින් එකට වෙනස්. වෙනම අඳුරා ගනිමු. ඒ උස්ම රැල්ලට සාපේක්ෂව අපේ ප්‍රාණය ක්‍රියා කරන්නේ කොහොමද? ඒ ක්‍රියා කරන ප්‍රාණය 100ක් බවට පත් වෙන්නේ කොහොමද? ඒ 100 සම්මා සතිය වෙලා සියලු සංඥා සංස්කාර වලින් ඉපදීමේ අවස්ථාව වළක්වන්නේ කොහොමද? ඒ වැළකෙන දේ තුලින් මේ සිත නිරෝධ සමාපත්තියෙන් පිරිනිවෙන්නේ කොහොමද? මෙන්න මේ අවස්ථාව දැනගමු. අපේ සියලු සංඥා සංස්කාර නිරෝධ කරගමු. සියලු දෙනාටම තෙරුවන් සරණයි. බුදුරජාණන් වහන්සේට নমස්කාර වේවා. දවසේ චින්තනය ක්‍රියාවලිය මත සිත පීඨා සිය පවත්වමු. පිණ්ඩපාතේ බෙදනවා නෙමෙයි, පිණ්ඩපාතේ බෙදන ක්‍රියාවලිය මත සිය පීඨවන්න. එක ක්‍රියාවලියක් විදිහට දකින්න. සත්‍යයක් එයාට මෙයාට යනවා නම් ඒ යාම තුල, ඒ ගමන තුල පවතින ක්‍රියාවලිය දකින්න. සුලං අමනව නෙමෙයි, සුලං අමන ඒ සුලංග ක්‍රියාවලියක් විදිහට දකින්න. සියලු ගනුදෙනු ක්‍රියාවලියක් විදිහට දකින්න. ඇයෙන ශබ්ද, ඒවා වල තියෙන අදහස්, ඒ අදහසට අනුව ඇතිවෙන චිත්ත වීති, සිතුවිලි ක්‍රියාවලියක් විදිහට දකින්න. පේන රූප, ඒ රූප නිසා අපි තුල අවදි වෙන තොරතුරු, දැනෙන දේ, හිතෙන දේ ක්‍රියාවලියක් විදිහට දකින්න. හැම මොහොතක්ම ක්‍රියාවලියක්, විශ්වයේ ක්‍රියාවලියක්. ඒ ක්‍රියාවලිය තුල ක්‍රියා කරන ක්‍රියාවක් මම විශ්වයේ නම් හෝ මහා වේදිකාවේ ඒ මහා නාට්‍ය ප්‍රදර්ශනයේ තාපසය කියන පාත්‍රය රැගෙන රඟපාන මමත් නළුවෙක් කියන මානසිකත්වයටපත් වෙන්න. අම්මා, තාත්තා, දරුවෝ, ගුරුවරු, තපස්වරු, සේවකයෝ, ආම්පුත්තු මේ ඔක්කොම තම තමන්ට අදාළ චරිතය රඟපානවා. ක්‍රියාවලියක නිරත වෙලා ඉන්නවා. හැමෝම තම තමන්ට පැවරිච්ච චරිතය, ඒ ක්‍රියාව නිවැරදිව කරන්න උත්සාහ කරනවා. පුද්ගලයේ සත්‍යයක් නෑ, ක්‍රියාවලියක් පමණයි. හැම අවස්ථාවක්ම, හැම මොහොතක්ම ක්‍රියාවලියක් විදිහට දකින්න. ක්‍රියාව මත සිත පීඨා සිය පවත්වමු. තෙරුවන් සරණයි.